ශ්‍රී ලංකාවේ ජීවත් වෙන අපිට වගේම ඉන්දියාව, මැලේසියාව සහ පිලිපීනයේ වැනි රටවලටත් කතුරුමුරුංගා බොහොම හොඳින් හුරු පුරුදු ශාකයක්. මලයාසියාව නිජබිම කරගෙන උපන් කතුරුමුරුංගා ගහක් මීටර් 8 සිට 10ක් පමණ උසට වැඩෙන අතර කෙටි කාලයක් පවතින ශාකයක් ලෙස හඳුන්වන්නත් පුළුවන්. මෙම වර්ගයේ ප්‍රභේද කීපයක්ම පවතිනවා. ආයුර්වේදයේදී කතුරුමුරුංගා හැඳින්වෙන්නේ අගස්ති යන නමින්. අහසේ අගස්ති තාරකාව පිහිටා ඇති ආකාරයට පිහිටන නිසා තමයි කතුරුමුරුංගා ශාකයට අගස්ති කියලා කියන්නේ. ඒ වගේම අගස්ති නැමැති මුනිවරයා වයසට වඩා තරුණ පෙනුමක් ලබාගෙන සිටි මුනිවරයෙක්. ඒ ගෞරවාර්ථයෙන්ුත් මේ ශාකය අගස්ති කියලා හඳුන්වනවා. කතුරුමුරුංගා කියන්නේ රසායනික ගුණ බොහොමයක් තියෙන ඖෂධීය වටිනාකමක් ඇති ශාකයක්. මධ්‍යසාර නිසා ඇතිවෙන අක්මා රෝග තත්ත්වයට වගේම සෙංගමාලය නිසා අක්මාවට ඇතිවෙන හානිය සඳහාත් කතුරුමුරුංගා බොහෝ ගුණදායකයි. කතුරුමුරුංගා වල පෝෂණ ගුණයත් බහුලයි. විටමින් A, B වගේම කැල්සියම් කතුරුමුරුංගා වල බහුලයි කියන්න පුළුවන්. අපි කතුරුමුරුංගා මැල්ලුමක් විදිහට පිළියෙල කරද්දී යාන්තම් බටර ටිකකින් ටෙම්පරාදු කරගත්තොත් ඒකේ රසය වැඩි. ඒ වගේම ලිපෙන් බෑවට පස්සේ දෙහි අඹුල් ස්වල්පයකුත් එක් කරගන්න ඕන. සියඹලා කොළයට සමාන රුවක් තියෙන මේ පත්‍ර ලියාගෙන වගේම කොළ විදිහට සකස් කරගන්න පුළුවන්. සලාදයක් විදිහටත් කොළ ලියාගෙන අමු මිරිස්, රතු ලුණු, උඹල කඩ එක් කරගන්න. අවශ්‍ය ප්‍රමාණයට ලුණු සහ පොල්, දෙහි අඹුල් යොදාගෙන සලාදයක් පිළියෙල කරගන්න ඔයාලට පුළුවන්. අපි සාමාන්‍ය රෝග වෙනුවෙන් කතුරුමුරුංගා යොදා ගන්නවා. කටදිව වනවීම, උෂ්ණ බිබිලිවලදීත් කතුරුමුරුංගා කොළ මලවා ආහාරයට ලබා ගන්නවා. ඒ වගේම කිරි හොදි පිස ඒටත් කතුරුමුරුංගා කොළ එක් කරගෙන යාන්තම් බුබුලු දමන විට බානවා. මෙහි තන්තු බහුල නිසා ආහාර ජීර්ණය පහසු කිරීමේ හැකියාවක් පවතිනවා. මලබද්ධය ඇති අවස්ථාවකදී කතුරුමුරුංගා කොළ ව්‍යංජනයක් විදිහට ආහාරයට එක් කරගන්න පුළුවන්. වර්තමානයේ නම් පපඩම් සමග ගැඹුරු තෙලින් බැදගත් කතුරුමුරුංගා කොළත් ආහාරයට එක් කරගන්නවා. මේක ඉතා රසවත් වගේම බොහොම අලංකාරයි. හැමේ ඇතිවන ලපකැලෙන් මකා ගැනීමටත් කතුරුමුරුංගා කොළ ඉස්මාලේප කිරීම බොහොම ගුණයි. ඇස් රෝග වෙනුවෙන් මෙන්ම රාත්‍රී අන්ධකාරයටත් 40 සැඳරියේදී සහනය ලබා ගැනීමටත් පීකුදු සමග එක් කරලා කතුරුමුරුංගා කොළ පිස ගැනීමෙන් ගුණයක් ලැබෙනවා. යටුපතුල් පැලී ඇතිවන අපහසුතාවය ගොඩ දෙනෙක් අතර මේ වෙනකොට සුලභ තත්ත්වයක්. මේ තත්ත්වය නිසා වේදනාව වගේම පාදවල තිබෙන අලංකාරත්වයක් නැති වෙලා යනවා. ඒ අපහසුතාවයට පිළියමක් විදිහට කතුරුමුරුංගා මුල් වියලලා කුඩු කරලා මීකිරි සමග මිශ්‍ර කළ ආරේප කිරීමෙන් බොහොම හොඳ සුවයක් ලැබෙනවා. ඒ වගේම තුනටිය වේදනාව සහ හන්දි ඉදිමුම නිසා ඇතිවන වේදනාවේදී කොළ සහ පොතු අඹරාගෙන ආලේප කිරීම බොහොම ගුණයි. සාමාන්‍ය තුවාල වෙනුවෙන්ද මේ ආලේපනය යොදාගත්තාම ඒක පිරිසිදු වෙලා දින කිහිපයකින් සුවය ලැබෙනවා. කතුරුමුරුංගා මල් වලිනුත් අපිට ආහාර පිස ගන්න පුළුවන්. කොකිස් බදින පදමට සාදාගත්ත පිටිදියරයකට මල් පෙති දාලා ඒ පිටිදියරය මල් පෙතිවල තවරලා ගැඹුරු තෙලේ බැදගන්න. ඒ වගේම මල් සිහින්ව ලියලා ඒකට රතු ලූණු, අමු මිරිස්, කරපිංචා, උඹල කඩ ලියාගෙන එක් කරලා බටර් හෝ පොල් තෙල් ස්වල්පයක් ලිප තබලා මේ මිශ්‍රණය දමලා මිරිස්, කහ, ලුණු 3-5 අවශ්‍ය ප්‍රමාණයට දාලා මිටිකිරි ස්වල්පයක් එක් කරගෙන එය පැසුණු විට ආහාරයට ගන්නත් පුළුවන්. ඒ වගේම අජීර්ණය, උදරයේ වාත පිරීම වගේ අම්ල පිත්ත හෙවත් ગેස්ට්‍රයිටිස් රෝග තත්වයටත් කතුරුමුරුංගා බොහොම ගුණයි. ඒ වගේම තමයි කතුරුමුරුංගා මල් හා කොළ දරුවන්ගේ බුද්ධි වර්ධනයටත් උපකාරී වෙනවා. ඇස් පෙනීමේ දුර්වලතා, මුත්‍රා මාර්ගයේ ආසාදන, සමේ තුවාල, රත්පිත් රෝග, නිින්ද නොයෑමට, ගර්භාෂය ඉදුමුම, හන්දි ඉදුමුම, කාන්තාවන්ගේ ශ්වේත ප්‍රදාහ රෝහයට, යටිපතුල් පැලීම්, මුඛයේ තුවාල වලට වගේම සෙම් රෝග සඳහාත් කතුරුමුරුංගා ගුණයි. ඒ වගේම කතුරුමුරුංගා කියන්නේ බඩගින්න වඩවන ආහාරයක් කියන්නත් පුළුවන්. කතුරුමුරුංගා මල් වියලලා කුඩු කරලා තේමෙන් පානය කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මල් තම්බල තේ වගේ පානය කරන්නත් ඔයාලට පුළුවන්.
කතුරුමුරුංගා මල් එළඟ තෙලෙන් බැඳලා ආහාරයට ගැනීමෙන් රාත්‍රියේ ඇස්පෙනීමේ දුර්වලතාවයට බොහෝ ගුණයක් දෙනවා. හන්දි ඉදුම් ඇති අවස්ථාවකදී කතුරුමුරුංගා කොළ හා පොතු ඇල්දියෙන් අඹරා ගෑමෙන් ඒට සුවයක් ලබා ගන්න ඔයාලට පුළුවන්. ඒ වගේම අධික හිස රදයටත් කතුරුමුරුංගා කොළ හා මල් යුෂ බින්දු 5ක් බැගින් නස්පුඩු දෙකට දැමීමෙන් සහනයක් ලබා ගන්න පුළුවන්. මීමැස්මර රෝගීන්ටත් කතුරුමුරුංගා කොළ යුෂ ගම්මිරිස් සමග අඹරා එළ මුත්‍රෙන් දිය කර පෙර උදේට නැස්ස කිරීමක් සිදු කරනවා. කතුරුමුරුංගා පලාවක් විදිහට බොහෝ දෙනා ආහාරයට ගත්තත් ඒක අගුණ වෙන දෙයක් නන් නෙවෙයි. සාමාන්‍යයෙන් සතියකට දෙතුන් වතාවක් පමණ ආහාරයට ගත්තත් කතුරුමුරුංගා වල අගුණයක් සිද්ධ වෙන්නේ නැහැ කියන්න පුළුවන්. වැඩි සාත්තුවක් නැතුව රසායනික පොහොරක් නැතුව වත්තෙන්ම කඩාගෙන කිසිම දිනක සෝදා පාලුවකට ලක් නොවි වැසි කාලයේදීත් ලෙඩ රෝග වලින් දුරස්ව තබා ගන්න පුළුවන් එකම පලාභෝගයේ කතුරුමුරුංගා කිව්වොත් නිවැරදි. ශීත ගුණයෙන් යුක්ත නිසා අපේ විවිධ ලෙඩ රෝග වලට කතුරුමුරුංගා උදව් වෙනවා. ඉතින් අපේ ගෙවත්තේම ලබා ගන්න පුළුවන් කොළමැල්ලුමක් වන කතුරුමුරුංගා පහසුවෙන්ම අපේ ආහාරයට එක් කරගෙන අපේ බත් පිඟාන බොහොම වර්ණවත් කොළ පැහැයෙන් දිලෙන ගුණවත් බත් පිඟානක් කරගන්න ඔයාලත් උත්සාහ කරන්න.